අයිබෝන් හැමෝටම ICT and English with Tanushka YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍ය පෙළ විභාගයේ O level English paper එකේ 10 වෙනි ප්‍රශ්නේ. 10 වෙනි ප්‍රශ්නේ සාමාන්‍යයෙන් ඒක reported speech වලින් තමයි ගොඩක් අවුරුදු වල ආවේ. ඊට අමතරව grammar point එකකින් මේ ප්‍රශ්නේ අහලා තියෙන අවුරුදුත් තියෙනවා. ඒතර ගිය අවුරුද්දේ 2020 paper එකේ සාමාන්‍යයෙන් A level general English වලදී තහන ප්‍රශ්නයක් උත්තරේ දීලා ඒකේ උත්තරයක් අන්ඩර්ලයින් කරලා ඒකට ප්‍රශ්නේ හදන්න ඇවිල්ලා තිබුණා. ඒතර question word එක දීලා තිබ්බා. ඒකට අපිට තිබ්බේ ප්‍රශ්නේ හදන්න. හරි? ඒතර අපි බලමු දැන් කොහොමද ඒ විදිය ප්‍රශ්නයක් ආවොත් ඉදිරියේ විභාගවලදී. ඒතර මේ අවුරුද්දේ වුණත් 2020 ගේ වල පේපර් එකට වුණත් එන්න පුළුවන්. කොහොමද එහෙම ප්‍රශ්නයක් ආවොත් උත්තර ලියන්නේ කියලා අපි බලමු. එතකොට මූලික වශයෙන්ම අපි දැනගන්න ඕනි කාරණා දෙකක් තියෙනවා. එකක් තමයි වාක්‍යයක ඉංග්‍රීසි වාක්‍යයක verb එක ගත්තොත් right එකක් verb එක වෙන්න පුළුවන් be verb එක. හරි? එහෙම නැත්නම් verb එක වෙන්න පුළුවන් action verb එකක්. හරි? එකක් වෙන්න පුළුවන් be verb එකක්. එහෙම නැත්නම් action verb එකක් වෙන්න පුළුවන්. දැන් සමහර වෙලාවට ඔයාලට හිතෙයි මොකක්ද be verb කියන්නේ මොකක්ද action verb කියන්නේ කියලා. සරලව ගත්තොත් අපි වාක්‍යයක් දකිනකොට නැත්නම් අපි වාක්‍යයක් ලියන්න යනකොට ක්‍රියාපදයක් අපිට පේන්න තියෙනවා නම් එතන තියෙන action verb එක. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට verb එක විදිහට තියෙන be verb එක. හරි? එතකොට be verbs auxiliary verbs කියලාත් අපි හඳුන්වනවා. ඒවා සමහර වෙලාවට උපකාරක ක්‍රියාපද විදිහටත් යෙදෙනවා. වෙනස තමයි be verb වලට පුළුවන් වාක්‍යයක ප්‍රධාන ක්‍රියාවක් විදිහට ඉන්න. ඊට අමතරව modal verbs කියලා වර්ගයක් තියෙනවා. ඒවට හැබැයි ප්‍රධාන ක්‍රියාපදයක් විදිහට වාක්‍යයක කටයුතු කරන්න බෑ. හරි? මම දැන් මේ දෙකට සරල වාක්‍ය දෙකක් ඔයාලට දෙන්න උදාහරණ විදිහට දැන් මෙහෙම එකක් කියන්නකෝ. name is Kamal කියලා තියෙනවා. right? එතකොට දැන් මේක සාමාන්‍ය වාක්‍ය. හරි? දැන් මම මේකේ Kamal කියන එක අන්ඩර්ලයින් කරනවා. දැන් හිතන්න විභාගෙදී Kamal කියන එක තමයි අන්ඩර්ලයින් කරලා ආන්සර් එක විදිහට දීලා තියෙන්නේ. හරි? තව වාක්‍යයක් මම දිනනවා. කුමාර makes a kite කියලා තියෙනවා. මම ඒකේ a kite කියන එක අන්ඩර්ලයින් කරනවා. තව වාක්‍යයක් මම දිනනවා. Kamal wrote a letter. මම ඒකේ a letter කියන එක අන්ඩර්ලයින් කරනවා. හරි? එතකොට විභාගයේ මෙන්න මේ විදිහේ ප්‍රශ්න ටිකක් දීලා ඔයාලට කියනවා ප්‍රශ්නේ හදන්න කියලා. ප්‍රශ්නේ හදද්දී අවශ්‍ය වෙන question word එකක් දීලා තියෙනවා. පළවෙනි එකට එන්නේ what. එතකොට මෙතන තියෙන්නේ be verb එක. දැන් මේක ගත්තොත් makes කියලා තියෙනවා. දැන් ඒකේ verb එක තියෙනවා. හරි? ක්‍රියාපදේ තියෙනවා. right? ක්‍රියාපදේ තියෙනවා. එතකොට මේ වලේ තියෙන action verb එක. එතකොට මේකේ තියෙන්නේ be verb එක. මම හිතන්නේ දැන් be verb එක action verb එකයි පැහැදිලි වෙනවා. එතකොට be verb එකක් තිබ්බොත් ප්‍රශ්නේ හදද්දී question word එක දීලා තිබ්බත් be verb එක තමයි මුලට එන්නේ. හරි? එතකොට my name is Kamal කියද්දී හරි මගේ නම කමල්නේ. එහෙනම් කවුරු හරි ප්‍රශ්නයක් අහනවා නම් අහන්නේ කොහොමද? ඔයාගේ නම කුමක්ද? ඔයාගේ නම මොකක්ද? එහෙනම් is කියන එක මුලට දානවා. what is my nameද? ඔයාගේ නම. my කියන එක your වෙනවා. what is your name? එතකොට තමයි උත්තර එන්නේ. අවස්ථාවේදී එහෙම කරන්න බෑ. හරි? දැන් මේ අවස්ථාවේ එහෙම කරන්න බැරියයි action verb එකක් තියෙන්නේ. action verb එකක් තිබ්බොත් අපි tense ටික ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. හරිද? makes කියලා තියෙනවා wrote කියලා තියෙනවා. හරි? ප්‍රධාන වශයෙන් මේ දෙක තමයි අපි අඳුන ගන්න ඕනේ. එතකොට makes කියලා තියෙනවා අපි ලියන්නේ plural form එකෙන් නේ. දුවනවා නම් run. එකකට s හරි es හරි ies හරි දාලා තියෙනවා නම් ඒක simple present. හරි? wrote කියන්නේ ලිව්වා. ඒක simple past tense. එතකොට ප්‍රධාන වශයෙන් මේ දෙකේදී තමයි ප්‍රශ්නයක් හදද්දී මොකක්ද අපි මුලට දාන වචන කියලා මතක තියාගන්න ඕනේ. ඊට හේතුව තමයි අනෙත් ඒ වලදී ඒ කියන්නේ අනෙත් tenses ඔක්කොකදීම අනෙත් tenses හැම එකකදීම වගේ අපි helping verb එකක් පාවිච්චි කරලා තමයි
verb එක දාන්න. දැන් උදාහරණයක් විදිහට continuous tense එකේ is am are was were will be දාලා තමයි verb එකට ing දාන්නේ. එතකොට ඒක තියෙනවා. එතකොට ඒක මුලට දැම්මම ප්‍රශ්නේ හැදෙනවා. ප්‍රධාන වශයෙන් මෙන්න මේ දෙක ගැන අපි දැනගෙන සිටිය යුතුමයි. එතකොට simple present tense නම් හරි simple present tense නම් අපි ප්‍රශ්නයක් හදද්දි මොකද්ද දාන්නේ මුලට? හරි this හරි. right? එතකොට do දානවා ක්‍රියාව කරන්නා බහුවචන නම් this දානවා ක්‍රියාව කරන්නා ඒක වචන. ඊට පස්සේ simple past එකේදී මොකද්ද අපි දාන්නේ? හදද්දි කියන එක තමයි දාන්නේ. ඒතර negative form එකේදී did not දානවා අරකේදී form එකේදී do not නැත්නම් does not දානවා. අද simple past එකේදී did දානවා. එතකොට action verb එකක් තිබ්බොත් මතක තියාගන්න ඒ tense එකට අදාළව ප්‍රශ්නේ හදද්දී මුලට දාන එක අනිවාර්යෙන් දාන්න ඕනි question word එකට පස්සේ. එතකොට මෙතන කුමාර හදනවා සරුංගලයක්. එතකොට මොකක්ද කුමාර හදන්නේ කියලා මේවා කරනකොට අපි මෙතන දාන්න ඕනේ මොකක්ද? simple present tense එකේ ප්‍රශ්නයක් හදද්දී මොකක්ද අපි මුලට දාන්නේ? does කුමාර හරි ඊට පස්සේ make කියලා තමයි ලියන්නේ. makes කියන්නේ singular එකක්. ඒතකොට does කියන්නේ වචන දෙකක් තියෙනවා. what does කුමාර make කියන එකේ s එක අයින් වෙනවා. s එක අයින් වුණාම ඒක plural වෙනවා. ඒතර singular form එක තියෙන්නේ does කියන එක. what does කුමාර make? හරි? සමහර වෙලාවට ළමයි ලියනවා what කුමාර makes කියලා. එහෙම ලියන්න බෑ. හරි action verb එකක් තියෙනකොට මෙන්න මේක ඉතාල වැදගත්. හරි ඒක මතක තියාගන්න ප්‍රශ්නය හදද්දී මොකක්ද අපි දාන්නේ කියලා. හරි? ඒතර මම present එකයි past එකයි තමයි මෙතන highlight කරලා තියෙන්නේ. දැන් ඊළඟ එක බලන්න. කුමාර ලිව්වා ලිපියක්. මොකක්ද කුමාර ලිව්වේ? what මොකක්ද අපි දාන්න ඕනේ? did කුමාර. ඒතර simple past tense එකෙත් ඔයාලා දන්නවා. දැන් did past form එක තියෙනවා. එහෙනම් මේ wrote කියන එක අපි මෙතන ලියන්න බෑ. එහෙනම් ඒක present tense වෙනවා. what did කුමාර write? මොකක්ද කුමාර ලිව්වේ? එතකොට a letter කියලා. පැහැදිලිද? ඒතර මතක තියාගන්න ඕනි වැදගත්ම කාරණේ තමයි be verb එක තිබ්බොත් be verb එක මුලට දාන්න ඕනි question word එකට පස්සේ action verb එකක් තිබ්බොත් ඒකේ tense එකට අදාළව ප්‍රශ්නේ මුලට හදද්දී හරි වචනේ අනිවාර්යෙන් දාන්න. ඒතර continuous tense එහෙම තිබ්බොත් ප්‍රශ්නයක් නැහැ. is am are මුලට ආවම ප්‍රශ්නේ හැදෙනවා. perfect tense එකේ නේ have has had එක මුලට ආවම ප්‍රශ්නේ හැදෙනවා. හරි ඒක ගැටලුවක් නැහැ. හරි එතකොට හොඳට මතක තියාගන්න ඕනේ මේ කාරණේ. මම හිතන්නේ පැහැදිලි ඇති කොහොමද අපි verb එක අඳුනගන්නේ කියලා. දැන් අපි බලමු ගිය අවුරුද්දේ past paper එකේ ඇවිල්ලා තිබ්බ ප්‍රශ්නේ. හොඳයි දැන් අපි බලමු ගිය අවුරුද්දේ past paper එකේ ඇවිල්ලා තිබ්බ ප්‍රශ්නේ. complete the question to get the underline part as the answer කියලා තියෙන්නේ. එතකොට underline කරලා තියෙන එක answer එකෙන් විදිහට ප්‍රශ්නේ හදන්න තියෙන්නේ. දැන් බලන්න මේකේ බලපු හැටි අපිට පේනවා. right? verbs ටික. එතකොට verbs ටික අපි අඳුන ගන්න ඕනි. පළවෙනි එකේ තියෙන්නේ verb එක right? is ඊළඟ එකේ was ඊළඟ එකේ was ඊළඟ එකේ immigrated ඊළඟ එකේ loved ඊළඟ එකේ lived right? දැන් බලන්න be verbs තියෙනවා තුනක නේ is was කියලා තියෙනවා right? ඊළඟට action verb තියෙනවා තුනක. එහෙනම් දැන් action verb තියෙන තුනේ අපි බලන්න ඕනේ tense එක. ඒ බලපු හැටි අපිට පේනවා මේ තුනම තියෙන්නේ regular past tense verb එකක්. එතකොට simple past tense එකෙන් තමයි තියෙන්නේ. එහෙනම් simple past tense එකේ නම් ප්‍රශ්නයක් දැද්දී අනිවාර්යෙන් අපි did දාන්න ඕනේ මුලට. මෙතනදී තියෙන්නේ is was තියෙන්නේ right? be verb. ඒතර be verbs ටික ඔයාලා දන්නවා ඇති කියලා මම හිතනවා. right? is am are was were ප්‍රධාන වශයෙන් අපි පාවිච්චි කරන්නේ. ඊට අමතරව do එකේ තියෙනවා do does did right? ඊට අමතරව have එකේ තියෙනවා has have had. ඒවා අපිට main verb එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි? එහෙනම් දැන් මේ අවස්ථාවේදී අපිට කරන්න තියෙන්නේ හරි ලේසි. question word එක දීලා තියෙනවා. එතකොට මේ verb එක මුලට දාන්න තියෙනවා. එතකොට who is Dr. Arthur C. Clarke. එතකොට answer එක එනවා a famous science fiction writer. බලමු දෙවෙනි එක එහෙනම්. He was born in England කියලා තියෙනවා. එහෙනම් where කියන එකට මුලට අපි දාන්න ඕනේ මොකක්ද? was. right? where was right? was එක මුලට දැම්මා.
ඊට පස්සේ he born කියලා ලියන්නත් පුළුවන්. නැත්නම් Dr. Arthur C. Clarke born කියලා ලියන්නත් පුළුවන්. මේ he කියන්නේ Dr. Arthur C. Clarke හින්දා. ඒතර මාකින් ස්කීම් එකේ මේ දෙකටම ලකුණු දුන්නා. right? පැහැදිලිනේ? වෝස් එක දැම්මා. ඊළඟ එකේ වෝස් නේ තියෙන්නේ. right? එහෙනම් වෝස් එක මුලට දැම්මා. ඊට පස්සේ his childhood dream කියලා ලිව්වා. හොඳයි. එතකොට එන්නේ what was his childhood dream? right? What was his childhood dream? පැහැදිලිනේ? දැන් ඊළඟ එකේ Dr. Clarke immigrated to Sri Lanka in 1956. ඒතකොට when කියලා දීලා තියෙනවා. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ question word එක දෙන හින්දා කවද්ද? right? ඒතකොට when එහෙනම් immigrated කියද්දී අනිවාර්යෙන් did දෙන්න ඕනි. When did Dr. Clarke immigrate to Sri Lanka? මතක තියාගන්න. When did Dr. Clarke නැත්නම් he immigrate? ඒතකොට ඒක present වෙනවා. ගොඩක් ළමයි විභාගෙදී දීලා තිබ්බේ when Dr. Clarke immigrated to Sri Lanka කියලා. right? එහෙම ලියලා තිබ්බොත් ලකුණු හම්බුනේ නැහැ. ඒක නිසා මතක තියාගන්න action verb එක තියෙනකොට අනිවාර්යයෙන්ම ඒ tense එකට අදාළව ප්‍රශ්නයක් දැන්දි මුලට දාන්න එක දාන්න. එතකොට he loved Sri Lanka එහෙනම් ඒකෙත් අපි දාන්නේ මුලට මොකද්ද? did. Why did he? නැත්නම් why did Dr. Clarke love Sri Lanka? එතකොට answer කියනවා because it has many beautiful beaches. right? Last one. Dr. Clarke lived in Sri Lanka for 52 years. එහෙනම් for how long did Dr. Clarke live in Sri Lanka? මතක තියාගන්න. මෙතනදී D එක අයින් වුණා, present වුණා. මෙතනදී D එක අයින් වුණා, present වුණා. හරි. එතකොට මතක තියාගන්න action verb එකක් තිබ්බොත් අනිවාර්යයෙන්ම tense එකට අදාළව අපි ප්‍රශ්නය හදද්දි මුලට දාන verb එක දාන්න. හරි. be verb එකක් තිබ්බොත් be verb එක මුලට දාලා ප්‍රශ්නේ ලියන්න. එතකොට simple past tense එකක් આવොත් මතක තියාගන්න did આવොත් මෙතන verb එක present වෙනවා. simple present tense එකක් තිබ්බොත් අපි දාන s එක අයින් වෙනවා. right? මතක තියාගන්න. හරි මම හිතන්නේ ඔයාලට පැහැදිලි ඇති කොහොමද ප්‍රශ්නයක් ආවොත් අපි උත්තර ලියන්නේ කියලා answer එක දීලා ප්‍රශ්නේ හදන්න තිබ්බොත්. හරි? එතකොට passive voice එකක් ආවත් ප්‍රශ්නයක් නැහැ. passive voice එකේදී අපි කොහොමද helping verb එකත් එක්ක past participle දාන්නේ. එතකොටත් ඒ තියෙන helping verb එක මුලට යෙදුවාම ප්‍රශ්නේ හදාගන්න පුළුවන්. හරි? එතකොට මේ අවුරුද්දේ ආවොත් ලකුණු ටික ගන්න පුළුවන් වෙයි කියලා මම විශ්වාස කරනවා. මීට අමතරව chart එතකොට active voice passive voice කොහොමද අපි ප්‍රශ්න හදන්නේ reported එකේ direct වාක්‍යයක් indirect කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝස් ටිකක් මම දාලා තිනවා. ඒ ටිකක් බලන්න කියලා ආරාධනා කරනවා. මේ විදිහේ වීඩියෝස් ටිකටම බලන්න ICT and English with Danushka YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා.